උගුලන්නේ ඇස් මේ පාදඩ කොල්ලන්ට සෙල්ලමේ තාම මං පෙන්නන්න ගත්තේ නෑ රැස්. කට හින්දා නහින්න හදන උන්ව තම අල්ලලා බඳින්නේ ගස්. මගේ වචනත් උඹට වස්. නෑ මේ සෙමෙන් එද්දි අරින්න ආවොතින් දාලාඩ වහන්නේ පස්. ගේමෙන් එන්න උඹ බයයි දවසේ සිහියෙන් ඉන්නේ මම පැයයි. සෙල්ලමේ ගාපු ගාපු ඒවා හයයි නිග මම මුගටියා උඹ ණයයි. සුබම ඉස්සරහට තිබ්බ පයයි ටක්කෙට මීටර් කෙලවපු අයයි. සාමෙන් බෝඩර් බැල ඉඳපන් ඉතුරු පොළවට කුණු කයයි. එන්නේ වගේ මම කොරෝනා උඹව වෙලා ගනිත් අදි පොරොලා. යාළුවෙක් වගේ ළඟ ඉඳ ගේම දෙන උන්ගේ දිහා බලන්නේ මං ඔරෝලා. ඕනේද රසවදන් කන පුරෝලා උඹව අපිට යවන්නේ හරෝලා. රංචුවෙන් වහින්න යන්නේ දැන් මල්ලියේ ලැම්බාවේ දෙවනත් වෙන්නම ගොරෝලා. පුපලා ගිරිය සද්දට කිව්වට මට නම් තේරෙන්නේ වැද්දාගේ බන. ගන්නේ මං පන උඹව ඇදලා අරන් අල්ලලා පලන්නේ කන. කයි උඹ තරඟෙට කොළ තන අත ගාලා බලපන් අව්වේ උඹේ අන. රැපක් කාලා සැපේ ඉන්න කොල්ලෝ කෙල්ලෝ ටික තමයි කී වගේ පන. යකා ඉන්නේ ඇතුලේ කරක් ගෙනයි කනතේම කරක්කා රැපර් ඉඳ නින්න මම හොන්ඩ ජාරු අරප්පා ඇතුළේම තානන් ආවේ බැට් එක දාගෙන උඹලා කටින් සටහන් ගැන ශාන වැඩ පට්ටාන් ගෙන පාන්නේ පන්නාගෙනයි විරාගී මනාප නෑ වැඩ නෑ. චිලි චිලි චිල්ල මලේ කවුද රජ මම සිංහයා කැලේ වරෙන් කොළඹට පෙන්නන රඟේ 44 කල්ලියේ බලේ දෙන්න පදන් කොල්ලො බෙදන් කන මම කන දුනු අත හප කන මම මුල අමතක කළෙත් නැහැ මම මගේ ගැන කියවන්නේ මම කඩන බය කඩන ණය බොරු ටික කළා යතට ජය දුන්න දෙයෝ මගේ හිතට හය දුක කිව්ව දුක විඳපු අය පැණි රස කන කුඹි වට වෙන්නේ ගරු නම ගන්න යුඹ පොර කන්නේ මට වැඩක් නැහැ මම පාඩුවේ මල ගහගෙන. කබරයන්ට වෙයිද ගේම ලේසි. ලෝකෙ ගෑනු යනවා පිට ගන්නෙ තව එකක් හෙට තොබේ වැඩ දාපිය වෙන්න උඩ දාන්න එපා මට. තව එකයි දෙකයි බස්සන්නේ අල්ලනවා රට මාත් හැප්පුණොත් හැප්පෙනවා වෙනකම්ම යට. ගඟවල යනකොට වෙට්ට ඇත්ත කර. දේවදත්ත ක්ලේමින් උළු බුත්තා මං දෙන ඇත්ත වදන් කටු ඇනි. කන් දෙකෙන් තාම බෙරෙයි වගේ පැණි. මගේ සින්දු විචාරය කරන්න කලින් සැනි. පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම්. උඹේ කතා වලින් පෙන්නේ මම ඉද්දි ඩුබායි. සමහරෙකුට වගේ උඹටත් ගොඩක් දුකයි. ඉරිසියාකම උඹේ චරිතෙට බොකයි. ටොකයි මම උඹට දෙන්නේ එක ටොකයි. මං ඇත්ත කිව්වම රිදුනද සුද්දා. දවස් තුනක් මං ගැනම හිතුවද සුද්දා. උඹ දන්න ස්මෝක මම වැළලුවා පසුද්දා. උඹ මව වුස්ස පසුතැවේ පසුද්දාම. උඹේ කැරිකම උඹේ හැලි කියා දේවි. මගේ පිරිමිකම මගේ ගෑණි කියා දේවි. උඹේ වදන් ඇයිලා මොන ගෑණි කියා වේලි. මගේ වදන් ඇයිලා උඹේ ගෑණි තිනා වේවි. පිස්සුද හොත්ත මේ තත්තර එන්න කවුද කළේ උත්සාහ. මං උන තියෙන උඹව දැන් ඉන්න තැනින් උඩට උස්සා. අතන මෙතන විවේචනය කරන උඹ නම් පුන්සා. මං කුඩ්ඩ ලෝකේ වටේ දුවන්න පුළුවන් උඹ තුස්සා. මං කුඩ්ඩා. ඉපදෙද්දි දුප්පත් දැන් ඉන්නේ වගේ සුද්දා. උන් මට කියන්නේ කුඩ්ඩා..